බළලෙක් කොටලා තියෙන්නේ හන්දහනේ. කීකරු සැපට බෙදාගෙන කන්නේ සවානේ. ඒ දුන්නු පළමු වැඩ පම්මික රැස් හැදු නිවහනේ. සැප න සැප බමම පදන මේ ගුරානේ. පොළො පය ගහලා ඉඩ නැහුන්නත් නහින්නේ. කොහෙවත් දන්න ආසට ඇයි හුත්තෝ කහින්නේ. පදනම සැර තමා දැන් හිනියට වහින්නේ. ඉරිසියාව ආඩම්බර ඒක තොට කහන්නේ. ද පප පකද බලන්නේ ගේමද ඉල්ලන්නේ මහා ව්වේ දන්න ගසනයා. තොටිල්ලේ නල්ලවන්නේ හෙට වෙඩි පොසර අල සුදු කොඩි උස්සන්නේ. ඔය කවුරු කවුරුත් අහගන්නේ පදනම් බෙදන්නේ එකම හැන්දේ මාත්‍රාව ඇඟට ගන්නේ. කටින්නේ මේ හුත්ත අපේ වැඩ අපි අයින් බකට් අල්ල පදනම් පදනම දෙන්න එපා ලයින්. සුද මම අම්මගෙන හැදි චුටි පුතා. Welcome වැල්ලට අහගන්න රස කතා. පාටි ඇදලා ඉන්නේ නම් නමුත් මම සතා. සද්දේ සද්දේ මොකෝ සද්දේ දැම්මොත් සද්දේට අපේ පැත්තේ පැත්තක් නැතේ අතර ගත්තොත් මන්නේ බල්ලන වඩ ගෝලම්බව වැල්ලේ. මේකයි රටාව ගැලපිලා නැතන් ඉන්න බෑ ලෝකේ. බෝඩර් බැස්සොත් ආතල් තමා කොල්ලෝ බෝ වෙන රෝගේ. ග්‍රහයෝ මාරු කරා මීටර් පන්නන් ඉන්නේ බයිකේ. උඹලා බොරුව දිරවන්නේ නෑ එන්නකන් ඉන්නේ වාරේ. ආවොත් අදාළම නෑ සෙල්ලමේ ඉන්න චාටර් චරිත ගණන් ගන්නෙ නෑ. කවුරුත් ගේමක් නෑ. පදනම එක්ක ආවේ කල්ලිය දැන් නම් ලේසි වෙන්නේ නෑ. ලාමක පැටව් ටික ඉන්න පාඩුවේ උඹලා ලොවෙත් නෑ. ළඟට එන්න බෑ බෝඩර් සැප්පේ. මොත්තේ දාපු චරිත මීටර ඉන්න ළඟදිම කැප්පේ. සුස්ති ලෝකේ ඉන්නේ යන්නේ නෑ පුරුදු අපේ. පිළියන්දල බවන පැහැදිලි චරිත ඉන්නේ වටේ. පල්ල පහ තියලා දිග දාලා එතුව පන් දැම්ම කොල්ලෝ එකේ නෙමෙයි 20ක් බර නැහැ බැම්මට. කල්ලු පළම යට පාස් කරේ සුස්තිය මල්ලියට. කවුදකින්ද වැඩක් නෑ සීන් එක දැම්මොත් හවුලට. ජීවිතේ භාගයක් ගෙවුනේ ඇතුලේ ඒක අස පාගන තාර. පත්ත තැටි ලං කර සැප දැම්මේ එක අවතර. මට පොල් කෙඳි මලේ ඒ කාලේ පහ කොල්ල පාතාලේ තිබ්බේ චතු වගේ බාරේ. IRC පැස්සේ 54 ගහලා සිරි බර මහර පිල්ලි ගත්තේ මල් මාල දාලා. බොරු පඩ නෑ ගැහුවේ ලෝකල් දෙක එකට තියලා. උඹලා එහෙම ගැහුවොත් ජබර කලන්තේ කබරය දාලා. ඇතුළ තට්ටේ දැක්කේ හුත්තෝ මම 97. උඹ දඟ කළේ උඹලගේ අම්මගේ අතේ. අතේ සතේ නැතත් චතුව රැංගුවා කොළඹ වටේ. දඟලන ඕන කෙරෙට්ට කෙළඳ ඇරලා දාන්න පුක්කේ. කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙටක් අවුව පින්න බල නැතුව ගින්න දෙනවා මලක් රෙව්ව නැව්ව හැම පාරෙම හැදුවා වංගුවක් කෙරෙව්ව රැව්ව හැම එකගේම හඳ අහන්නේ හිල්ලක්. හඳ අහන්නේ හිල්ලක් හඳ හඳ අහන්නේ හිල්ලක් හඳ අහන්නේ හිල්ලක් හඳ හඳ අහන්නේ හිල්ලක් හඳ අහන්නේ හිල්ලක් හඳ හඳ අහන්නේ හිල්ලක් කෙරෙව්ව රැව්ව හැම එකගේම හඳ අහන්නේ හිල්ලක්. ලෙම පිලා මම මගේ මොරටුව ගම බොලගේ වැදි හබ අහකට බලපන් මගේ පිළ හඳ හන බලා දෙමි මම ග්‍රහ බලාපල හුත්තෝ රස්තියාදු පදනමේ උණ වත්ත පතේ මම බලනෝ විඳවා පංගිල්ලා නම් බල කුඹල මාළුව බෝගේ ගඳ ගහනා මේ රැප් වගේ ලු ළඟ බේරේ ඇල මද කිපු නම වල්ලාලි හට ඔරොත්තු නෑ දන් වැල ඇත්ත පදිරි නෑනේ යකඩයා වාගේ මරදන් කඩවල රැල්ලට වගේ නොව ගැම්මට යමි මම මීගමු හිරගෙට හඳ හනේ හැටියට පත් වෙලා පදනම මූලාසනයට ශරීර ඇප බැඳ මලියා ගන්නවා පිලාව ඇප පිට වලියට නැහිනා හුත්තික පුතාලා හැංගිලා පාල ගෙට ඈගේ වයිබ්‍රේට් චිත්‍රපට වාගේ නොව මගේ වයිබ්‍රේට් ISIS දුවනවා පුටින් බැහැලා ගැහුවා වගේ හැමදාම මොරටුවේ බිලි ගමි වීදි ගානේ ගැලවෙනු බෑ මට දීපම් පූජා මම වෙමි දේව රූපේ අපෙන් ආලා ලින්දෙන් ආලා ලින්දකෝ දැන් ආයේ ආනවා අපෙන් ආලා ජිල්ල බලලා හිල්ල දුන්නම අත්තේ කනවා ආලා ඇතිනේ හම්මුදාවෙන් අල්ලි මංකඩ වැඩ දානවා මට බැන්නම දඟ දා නයි නූලෙන් හිල්ල මානවා. විදියට ඇඳගෙන කාගෙන බීගෙන නෑ රීගෙන දීගෙන පීනලා පීනලා නරවලෙන් එළියට බේරිලා ආවිඩෝ කිමි දීගෙන දවසම ඉඳගෙන ගාගෙන සූසිය කළුවර වෙනකන් ඉන්නේ නෑ කෝසිය ආඩම්බර ප්‍රාන්තය රස්සාව නාසිය රස්සියා ජීවිත නතරණි පදනම මම ඉපදෙ දුප්පත් කන්නේ ලොවෙතා හිල්පත් බෝඩරේ කොළ නෑ සිල්ගත් හැරෙද්දි කියන්නම් කවුසත කවුද උසන්නේ කවුද නගින්න යන්නේ කොළ නැති ගස් පිළිපිට ගැව්වට ලේසර් වත් දන්නේ නෑ ලොවෙතා.